Hi gentlemen, welcome Tellus YouTube channel. Today we are going to talk about financial reports. Actually, you are aware that when you are going to the market or when you are visiting the csc.lk website or when you are in the live market, even through DFN, A-Trad or whatever the system, you will get time to time messages. What are the most of the messages? What it says? This company released quarterly finance report. This company released annual reports. This company released yearly reports, blah blah. That means these financial reports are very important to us as shareholders. Because why? It gives us companies financial informations. ඇත්තටම සමාගමක් ඇනලයිස් කරන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි මොකද්ද? Fundamentally analysis. අනිත් එක තමයි technical analysis. Fundamental analysis එකේදී වෙන්නේ සමාගමේ මූල්‍ය වාර්තා ආදී අරගෙන ඒ මූල්‍ය වාර්තා විශ්ලේෂණය කරලා මේ ratios එතනින් යාට ගියාට පස්සේ තව තියෙන requirements බලලා අපි ආයෝජන තීරණයක් ගන්නවා මේ සමාගම මෙච්චර දුරට වටිනවා කියලා මේ සමාගමේ කොටසක් මිලදී ගන්න ඕන කියලා අපි ගන්නවා. ඊට අමතරව ටෙක්නිකලි මේ සමාගම හිස්ටොරිකල් ට්‍රේඩ් වෙන විදිහ බලනවා. බලලා ඒකට අනුව chart එකක් අඳිනවා. ඒකට අනුව කලින් share prices history එකේ විකිණුන විදිහ අනුව එක patterns investors ලගේ psychology එක අනුව සමහර share සෝම ගිහිල්ලා W අකුර හැඩයට ගිහිල්ලා උඩට යනකොට තව මෙහෙම යනවා කියලා. ඉතින් ඉතිහාසයේ ඒ share prices ගිය විදිහ අනුව බලලා charts අඳිනවා. අද මේ charts වලින් එක RSI කියයි ඒ වගේ එක වදේවත් තියෙනවා. ඒකට මේ charts වලින් එතනින් එහාට ගියොත් එක patterns තියෙනවා, head and shoulder patterns ඒ වගේ ඒවා. ඊට තව scatter graphs තියෙනවා. දැන් මගේම ක්‍රමයක් ගත්තොත් මගේ වෙනම system PV systems තියෙනවා. ඒ වගේ එක විදිහට technically analyze කරනවා. ඒතකොට fundamentally වගේම technically සමාගමක් අපි analyze කරනවා. ඒ කරන්නේ මොකද? හොඳම සමාගම තෝරගන්න කොතනින්ද මේ සමාගම මිලට ගන්න ඕනි, කොතනින්ද මේ සමාගම මිල ඉහළ යනවා නම් විකුණන්න ඕන කියන එක තමයි එතනදී පැහැදිලිවම අපි මේ සමාගම් වල ආයෝජනයේදී අපි මේ දේවල් යොදා ගන්න. අද මම කතා කරන්නේ ටෙක්නිකල් ඇනලිසිස් ගැන නෙවෙයි. ඒ කියන්නේ ප්‍රස්තාර වලින් එතනින් එහාම ඒ ගැන නෙවෙයි. මම අද කතා කරන්නේ fundamental analysis වලින්. If you are going to study the fundamental analysis, so what you are going to do? You should have financial statements. මොනවද? මූල්‍ය වාර්තා තියෙන්න ඕනි. ඒ නිසා තමයි සමාගම බැඳිලා ඉන්න අධ්‍යක්ෂක මණ්ඩලය කොළඹ කොටස් වෙළඳපොළට එහෙම Securities Exchange Commission එකට බැඳිලා ඉන්නවා සමාගමක මාස 3කට සැරයක් quarterly reports දෙන්න යම්කිසි deadline එකකට. ඒක කොළඹ කොටස් වෙළඳපොළට විතරක් නෙවෙයි. අපි වෙන රටකට ගියත් ඒ රටෙත් මොකද මේක විනිවිද භාවයක් තියෙනවා. ඊට පස්සේ මේ එන reports audit කරන්න ඕනේ. කියන්නේ තුන්වෙනි පාර්ශවයකින් විගණනයක් කරන්න ඕනි. සමාගම ඇතුලෙන් දුන්නටම බෑ. external auditorsලා. මොකද්ද විගණනයක් කියන්නේ? ඒකට මේ පිළියෙල කරන ලද මූල්‍ය වාර්තා ලංකාවේ නම් ශ්‍රී ලංකා ගිණුම් කරන ආයතනයේ ප්‍රමිතීන්ට අනුකූලද කියලා බලනවා. ඒකේ අරමුණු තියෙනවා තව වැරදි හා වංචා. එක තමයි ශ්‍රී ලංකා ගිණුම් කරන ප්‍රමිතීන්ට මේවා අනුකූලද කියලා බලන එක. දෙක තමයි වැරදි වංචා තියෙනවා නම් ඒවා අපිට පුළුවන් මේ ඔඩිටර් කෙනෙක්ට පුළුවන් විගණකයෙක්ට පුළුවන්
මේවා හෙලි කරන්න. ඊට පස්සේ තමයි සමහරලාට ඔයා දකින්නේ report එක issue කරලා පස්සේ ආපහු අප්ඩේට් කරලා තියෙනවා audited financial reports කියලා. එතකොට අද අපි කතා කරන්නේ මේ finance reports වල වැදගත්ම report එක balance sheet එක. එහෙම නැත්නම් ශේෂ පත්‍රය කියන එක. සාමාන්‍යයෙන් profit and loss account එක ලාභ ගිණුම, ඊට පස්සේ balance sheet එක, cash flow statement එක, ඒ කියන්නේ සල්ලි කොහොමද business එකට ආවේ, යම් කිසි කාලච්ඡේදයක් තුළ සල්ලි කොහොමද business එකෙන් ගියේ කියන එක බලන්න cash flow statement එක පාවිච්චි කරනවා. balance sheet එක කියන්නේ අපිට වැදගත්ම දේ. එතනදී ඒ ඇයි? දැන් මේ වෙලාවේ ඔයා ගිහිල්ලා ෆොටෝ එකක් ගන්නවා එළියේ. දැන් මේ වෙලාවේ වැටෙනවා අද දවස 2020 අපි කියමුකෝ අප්‍රේල් මාසේ අපි කියමුකෝ 18 වෙනිදා කියලා. මේ වෙලාවේ මේ ටයිම් එක වැටෙනවා. බැලන්ස් ෂීට් එකත් හරියට සනිකව ගිහින් ගත්ත ෆොටෝ එකක් වගේ. ඇයි ඒ මොහොතට දැන් අපි ඒ දවසට සමාගමේ වත්කම් සහ වගකීම් වල ස්වභාවය සහ සමාගමේ සුද්ධ අයිතිය පෙන්නන ලියවිල්ල තමයි ශේෂ පත්‍රය, balance sheet එක. එතකොට balance sheet එක මොකක්ද කියන්නේ? balance sheet shows what company owns assets. මොනවද සමාගමට අයිති? සරල කිව්වොත් වත්කම්. what company owes මොනවද සමාගමට ගෙවන්න තියෙන්නේ? මොනවද සරලව කිව්වොත් වගකීම්. එහෙම නැත්නම් liabilities. ඊට පස්සේ මේ දෙකේ වෙනස මොකද්ද? මේ දෙකේ වෙනස කොටස් හිමියන්ගේ අයිතිය, shareholders equity එක තමයි මේක පෙන්වන්නේ. එකම දේ එක එක standard formats වලට line items ගෙනල්ලා තියෙනවා. ඔබ මේ සමාගම් කීපයක් අධ්‍යයනය කරොත් තේරෙයි format එක බොහෝ වෙලාවට මේ balance sheet එකක හරි financial report එකක හරි එකම format එකක් තමයි follow කරන්නේ බොහෝ වෙලාවට. අද ගිහිල්ලා බලන්න csc.lk වෙබ්සයිට් එකට ගියා, අදාළ කම්පැනි එකට ගිහිල්ලා ක්ලික් කරපුවාම financial information යටතේ quarterly reports dated එක පාත්‍ර තියෙනවා, annual reports තියෙනවා. එතකොට quarterly report එක ගිහින් ක්ලික් කරන්න අපි live යනවා දවසක මේ දේවල් ඉගෙන ගත්තට පස්සේ. ඊට පස්සේ බලනවා සමාගම open කරලා බලපුවාම අපිට තේරෙනවා අපේ රේසියෝස් එක මේක ගලපන්න. ඒ සමාගම ගැලපුවා තිබ්බා පැත්තකින්, එහා සමාන අපි ආස තව කම්පැනියක් තියෙනවා ඒක ගත්තා. දෙක එකට සම බලනවා. ඊට පස්සේ අපි සමහරට මේ සමාගම ලෝකේ තවත් සමාගමක් එක්කත් මම නම් පෞද්ගලිකව බලනවා. මොකද මිනිසුන්ගේ spending patterns එක නිසා. දැන් අපි balance sheet එකට කතා කරා. දැන් balance sheet එක ගැන පැහැදිලි. මේ වෙලාවේ මේ මොහොතේ ගත්ත ෆොටෝග්‍රාෆ් එකක්. ඒක තමයි balance sheet එක. මේ වෙලාවේ වත්කම්, මේ වෙලාවේ වගකීම් සහ මේ වෙලාවේ මේ මොහොත පිළියෙල කරන මොහොතේදී අපි කියමු මේ දිනේට මේ දේවල් ගණනය කරා නම් ඒක ආයේ වෙනස් වෙන්නේ නැහැ. හැබැයි ලාභාලාභ ගිණුම එහෙම නැත්නම් P&L profit and loss account එක එහෙම නෙමේ. යම් කිසි කාල සීමාවක් මාස 3ක් මාස 6ක් හෝ අවුරුද්දකට ඒ කාල පරිච්ඡේදය තුලයි profit and loss account එක ගන්නෙ. නමුත් balance sheet එක ඒ අවුරුද්දේ දෙසැම්බර් 31ට හෝ මාර්තු 31ට හෝ ජූනි 30ට හෝ අන්න එහෙම තමයි ගන්නෙ. එතකොට balance sheet එකේ line items ගැනයි දැන් අපි කතා කරන්න යන්නේ. මොනවද balance sheet එකේ තියෙන line items? දැන් මම basically කීවා assets තියෙනවා, liabilities තියෙනවා, shareholders equity තියෙනවා කියලා. ඒ වුණාට අපිට තීරණ ගන්න පුළුවන්ද? මේ සමාගමේ වත්කම් තියෙනවා මිලියන 1000ක්. මොකද්ද මේකෙන් කියන්නේ? වත්කම් මිලියන 1000ක් තියෙනවා. නමුත් මොනවද මේකෙන් තේරුම් ගන්න පුළුවන්? ඒකෙන් තේරුම් ගන්න දේවල් අමාරු නිසා වත්කම් බෙදනවා කොටස් වලට. එකක් තමයි current assets. තේරුණාද? ජංගම වත්කම්. හරි? current assets කියලා තියෙනවා. ඊට පස්සේ fixed assets කියලා තියෙනවා. එතකොට current assets කියන්නේ මොනවද? Something can be converted within asset. Something can be converted within a 1 year time. Those assets called current assets. ඒ කියන්නේ මොනවා හරි වත්කමක් තියෙනවා. අපිට අවුරුද්දක් ඇතුළත ඒ කියන්නේ liquidity එක වැඩි. ඒ කියන්නේ අපිට අයිති මොනවා හරි වත්කම් දැන් මුදල් වලට අමතරව තව මුදල් කරන්න පුළුවන්
මොනවා හරි දෙයක් තියෙනවා අවුරුද්දක් ඇතුළත සල්ලි වෙනවා නම් ඒ වත්කම් current assets කියලා කියනවා. පැහැදිලි? උදාහරණ current assets වලට උදාහරණ විදිහට inventory එක. ඒ කියන්නේ මොනවද? අපේ තොගය. හරි. ඊට පස්සේ ඒ කියන්නේ දැන් අපි කියමුකෝ අපි නිෂ්පාදනය කරපු භාණ්ඩ. හරි. මොකද ඒවා විකුණාම සල්ලි වෙනවා. ඊළඟට අපිට ණයට විකුණපුවා account receivable. අපි මොනවායි සමාගමට විකුණන ලක්ෂ 10ක බඩු. හැබැයි ඇග්‍රීමන්ට් එකේ හැටියට මාස 3කට පස්සේ තමයි අපිට සල්ලි හම්බෙන්නේ. ඒවත් current assets. එතකොට fixed assets කියන්නේ මොනවද? ස්ථාවර වත්කම්. ස්ථාවර වත්කම් කියන්නේ මේ assets ලේසියෙන් විකුණන්න බෑ. විකුණලා සල්ලි එන්නේ නැහැ. long term investments. ඒ කියන්නේ machinery, plant, equipment. සරලව කිව්වොත් lands, ඒ වගේ land property equipments, ඒ වගේ දේවල් අපිට සුව කරන්න බෑ අවුරුද්දක් ඇතුළත විකුණලා සල්ලි කරන්න පුළුවන් කියලා. මේ වගේ ඒවා අපි මේ වගේ ඒවා fixed assets විදිහට තමයි සලකන්නේ. ඒවල මේ දේවල් වලට අමතරව current assets, fixed assets වලට අමතරව තව තියෙනවා දේවල්. ඒවල මේ assets උත් tangible and intangible කියලාත් බෙදන්න පුළුවන්. tangible කියන්නේ අපිට පේන ඇහැට පේන අල්ලා බලන්න පුළුවන් assets. intangible කියන්නේ අපිට ඇහැට පේන්නේ නැති assets තියෙනවා. ඒ කියන්නේ ඒකත් බෙදෙනවා intellectual property and goodwill කියලා. දැන් මේවා ටිකක් එහාට ගිය දේවල්. intellectual property කියන්නේ සමාගමේ trademark එක. ඒ වගේ එකක් අපිට බනින්න බෑ. නමුත් වටිනාකමක් තියෙනවා. අනිත් එක goodwill එක. දැන් සමාගමක් value කරනවා අද දවසේදී විකුණන්න. දැන් මේ assets ටික ගෙනල්ලා value කරලා ඔක්කොම එනවා අපි කියමු බිලියන 5ක් එනවා කියලා. හැබැයි විකුණන්නේ බිලියන 8කට. ඇයි අර බිලියන 3 තමයි සමාගමේ කීර්ති නාමය. ඒ නිසා මේවා දැනගන්න ඕන හොඟක් දේවල් තියෙනවා. අපි අද කතා කරන්නේ මේ දේවල් මේ line items one by one පහතට ආවට පස්සේ මේ line items වලින් අපිට පුළුවන් business එක ගැන interpret කරන්න. business එක ගැන guess කරන්න පුළුවන්. year on year reports එක කියන්නේ අවුරුද්දෙන් අවුරුද්ද මේ වගේ වර්ධනය බලලා accounts receivable වැඩි වෙන විදිහ බලලා අඩු වෙන විදිහ බලලා අපිට පුළුවන් මේ සමාගම ගැන තීරණයක් ගන්න. ඒ assets එතනින් එහාට පස්සේ මොනවද පෙන්වන්නේ? liabilities පෙන්නනවා වගකීම්. මේකත් current liabilities. එතනින් එහාට long term liabilities කියලා තියෙනවා. කියන්නේ යම් කිසි දෙයක් අවුරුද්දක් ඇතුළත වගේ ගෙවන්න තියෙනවා නම් මේක current liabilities category එකට දාන උදාහරණයක් අපි ගන්නවා ABC සමාගමෙන් අපේ නිෂ්පාදනයට අවශ්‍ය raw material ණයට මාස 3කට අන්න සල්ලි ගෙවන්න ඕන මාස 3කින් accounts payable එකට. ඒ කියන්නේ වගකීමක් හැබැයි කෙටි කාලීන. මොකද අවුරුදු ගණන් ණයට දෙන්නේ නැහැ. ඊට අමතරව short term, long term liabilities මේ අතරතුර line items ගොඩාක් තියෙනවා. මම කියන්නේ සරලව long term liabilities තියෙනවා. long term liabilities කියන්නේ අවුරුද්දකට වැඩි ගෙවන්න තියෙන උදාහරණයක් විදිහට අවුරුදු 10කට ගත්ත ලෝන් එක long term liability එකක් වෙනවා. ඒ වගේ විදිහට මේක ගන්න පුළුවන්. එතකොට මේ විදිහට assets තියෙනවා, liabilities තියෙනවා. ඊළඟට අපේ මොකද්ද? accounting equation එකේ හැටියට shareholders equity තියෙනවා. ඒ කියන්නේ අද දවසේදී සුද්ධ සමාගමේ වටිනාකම කියන්නේ මොකද්ද? අපේ දැනට තියෙන වත්කම් කැටගරියේ තියෙන එකයි වගකීම් කැටගරියේ තියෙන එකයි වත්කම් වලින් වගකීම් අඩු කරපුවම තියෙන වෙනසයි. ඒ වෙනස තමයි සමාගමේ net worth එක. ඒතර මම ඊයේ කලින් කිව්වා වගේ මේක අඩු වැඩි වෙන විදිය retained earnings වලින් එන impact එක මෙතන තියෙනවා. ඒතර balance sheet එකට ගියාම මේ දේවල් පාතට ගියාම අපිට තව figures තියෙනවා. හුඟක් වෙලාවට standard way එකේදී net asset values තියෙනවා මේකේ. කියන්නේ සමාගමක සුද්ධ වත්කම් වගේ book values තියෙනවා. පොත් අගේ share එක ඔය වගේ හුඟක් දේවල් තියෙනවා. ඒවා වෙන වෙනම
කතා කරන්න ඕන දේවල්. නමුත් බැලන්ස් ෂීට් එක බලපු ගාම අපිට තියෙන්න ඕන සමාගමේ කොහොමද වගකීම්, සමාගමේ කොහොමද වත්කම්, ඊට පස්සේ ෂෙයා හෝල්ඩර්ස් ඉක්විටි එක කොහොමද, සමාගම වැඩිපුර ණයට විකුණලා තියෙනවද, accounts payable වැඩිපුර ණයට අරන් තියෙනවද, ඒවත් බලන්න ඕන. සමාගම accounts receivable figure එක වැඩි නම් ඇයි ණය එකතු කරගෙන නැත්තේ, ණය එකතු කරන්න පරක්කුනේ ඇයි, මේ නිසා බොල් ණය හා අදමාන ණය කියන්නේ doubtful ගෙවන්න නැති වෙයි කියලා සැලකෙන ණය ප්‍රමාණයක් තියද, ඒ ණය කොච්චර වෙන් කරලා තියෙනවද කියලාත් බලන්න ඕනි. හැබැයි මේ figure එක වැඩි වෙන වෙලාවට සමහර වෙලාවට සමාගම quality customers like ණයට විකුණුම් කරලා තියෙනවා. ඒ කියන්නේ සමාගමේ sales එක වැඩි වෙලා තියෙනවා කියලාත් හිතන්න පුළුවන්. මොකද මතක තියාගන්න එක දෙයක්, ගිණුම් accounting වලදී යම් කිසි භාණ්ඩයක් ණයට හෝ මුදලට ඒ දෙකම විකුණනා කියලා ගැටලුවක් නැහැ. ඒ ඔක්කොම විකුණුම්. ඒ කියන්නේ ලාභයට ණයට විකුණනද මුදලට විකුණනද කියන එක අදාළ නැත. ඒකයි මතක තියාගන්න ඕන දේ. ඒතකොට බැලන්ස් ෂීට් එක සරලව මෙහෙමයි. අපි ඉස්සරහට ලයිව් බලනවා රිචඩ් ෆීල්ඩ්ස් එක්ස්පෝර්ට් කම්පැනි එකේ බැලන්ස් ෂීට් එක. ලයින් අයිටම්ස් මට මතක විදිහට 50ක් විතර තියෙනවා. ඇයි කෙලින්ම ඇසෙට්ස් කියලා නැහැ. එතන තියෙනවා ඇසෙට්ස් යටතේදී current assets, fixed assets. ඒතකොට fixed asset යටතේදී මොනවද? investment in associate company, ඊළඟට තියෙනවා prepaid rent, leasehold land, ඔය වගේ හුඟා දේවල් තියෙනවා. long term investment, එහෙම line item ගොඩකට බෙදලා තියෙනවා. ඇයි සමාගම මූල්‍ය ක්‍රියාකාරකම් ගොඩක් තියෙනවා. බැලූ බැල්මට assets කියලා විතරක් පෙන්නුවාම ආයෝජකයෙක්ටවත් කිසි කෙනෙක්ට මේක තේරුම් ගන්න බැහැ. මොකද මේ හැම බැලන්ස් එකම in detail බලන්න notes තියෙනවා. annual report එකේ බැලුවත් තියෙනවා මේ balances හැදුණු විදිය. නැතු මේවා මේ ඔක්කොගේම ශේෂයක් තමයි මේ balance sheet එකට එන්නේ. තේරුණාද? ඒ නිසා ඔයාලා අද ගිහිල්ලා බලන්න balance sheets ගැන දන්නේ නැති කෙනෙක් මේ balance sheet එකේ මේ line items තියෙන්නේ කොහොමද මේක කියලා. ratio analysis එකේදී කරන්නේ මේ line item අතර සම්බන්ධතාවය ගලපලා බලනවා. මේවා ගැන යම් theory හදපු theories එක. දැන් මං කිව්වා return on equity එක 120ට වැඩි නම් හොඳයි. ඒ වගේ standard විදියට හදපු theories එක මේවා සංසන්දනය කරලා බලලා ගන්නවා තීරණයක් මේ සමාගම හොඳයි, මේ සමාගම හොඳ නෑ කියලා. එහෙම නැත්නම් මේ විදියට calculate කරන ratios වලින් සමාගම් දෙකක් එකකට එකක් සම්බන්ධ කරලා බලනවා. මොකද ඇනලයිස් කරන්න විදිහක් ඕනි නිසා. නැත්නම් assets මෙච්චරක් තියෙනවා, liabilities මෙච්චරක් තියෙනවා. කොහොමද ඇනලයිස් කරන්නේ? share price එක වැඩි වෙයිද අඩු වෙයිද කොහොමද? එහෙම බෑ. එතකොට sales growth එක බලන්න. ඒ වගේ හුඟක් දේවල් ඕනි. ඒ නිසා balance sheet එක කියන්නේ මේ industry එකට එන කෙනෙක්ට, investor කෙනෙක්ට, එහෙම නැත්නම් අපි කියමුකෝ right issue එකක් කරන කෙනෙක්ට, එහෙම නැත්නම් debentures වලට, එහෙම නැත්නම් ඔබ බැංකුවක වැඩ කරනවා නම් සමාගමට loan එකක් approve කරන අවස්ථාවක, ඒ වගේ හැම අවස්ථාවකම ඔබ fixed deposit එකක් දානවා නම් මේ fixed deposit එක මේකේ දාන්න ඕනද නැද්ද කියන එක පවා ඒ හැම කෙනෙක්ටම balance sheet එක වැදගත්. ඒ විතරක් නෙමෙයි ඔබ වැඩ කරනවා නම් ඒ company එකේ balance sheet එක ඔබ බලන්න ඕනේ. ඇයි? වත්කම් සහ වගකීම් වල ස්වභාවය බලන්න ඕනි නිසා. මොකද කම්පැනි එක ඉක්මනින් බංකොලොත් වෙනවද කියලාත් බලන්න පුළුවන්. හරි. ඒ නිසා මේ බැලන්ස් ෂීට් එක තමයි මේකේ හදවත. ෆයිනෑන්ෂල් රිපෝට්ස් වල හાર્ට් එක තමයි බැලන්ස් ෂීට් එක. ඒ නිසා මේකේ ඇසෙට්ස් ක්වොලිටි එක අපි අනිවාර්යයෙන්ම බලන්න ඕනි. මං හිතන්නේ පැහැදිලි ඇති. බැලන්ස් ෂීට් එකට පස්සේ P&L එක, profit and loss account එකත් කතා කරාම ඊළඟට අපිට තියෙන cash flow statement එක ඔය තුනේ බැලුවට පස්සේ අපි directly යනවා කම්පැනියට බලනවා current assets, current liabilities කොහොමද තියෙන්නේ, මේ අතර ඇති වෙන අනුපාත අපි බලනවා calculate කරලා. ඊට පස්සේ සමාගමක් තියෙනවා, report එක issue කරනවා
අපි බලනවා රිපෝට් එක ඕපන් කරලා PDF ෆයිල් එක ඕපන් කරනවා. ඕකේ රේෂියෝස් ටික කැල්කියුලේට් කරගන්නවා. හරි මේක පර්ෆෝමන්ස් හොඳයි කම්පැනි. ඒ නිසා මේ ෂෙයා එක අපි මේ වැලියු එකට යන්න ඕනි කියලා අපි වැලියු කරනවා. ඒක තමයි හරිම ආයෝජකයෙක්ගේ ස්වභාවය. තේරුණාද? ඒ නිසා හරි ආයෝජකයෙක් වෙන්න නම් මේ දේවල් අනිවාර්යෙන්ම අවශ්‍යයි. ඔය දැනුම නැතුව හරි ආයෝජකයෙක් වෙන්න බෑ. අඩුම වශයෙන් ආයෝජකයෝ වගේම ආයෝජකයෝ උපදේශකවරුත් ඉන්නේ කොයි කැටගරියද? නෑ ඒ ගැන කතා නොකර ඉමු නේද? ඇත්තටම කොටස් වෙළඳපොළ සම්බන්ධව කොටස් වෙළඳපොළේ ඉන්වෙස්ට්මන්ට් ඇඩ්වයිසර්ස්ලාට ඩිසයින් කරපු ඩිප්ලෝමා ඉන් කැපිටල් මාකට්ස් එහෙම ඊට අමතරව ඉන්වෙස්ටර්ස්ලාට ඩිසයින් කරපු ඒ වගේම කෝසස් තියෙනවා. ඉතින් මේ කෝසස් ෆලෝ කරපුවාම මේ දැනුම ගන්න පුළුවන්.